හෙලෝ යාළුවනේ සාදරයෙන් පිළිගන්නවා අදත් ඔයාලා MEMO TV YouTube channel එකට. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ Binance එකෙන් 0.20ක් වගේ පොඩි ගාණක් වුණත් ඔයාලගේ ෆෝන් එකට ලේසියෙන්ම ගන්න විදිහක් ගැන. ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. මුලින්ම මම Binance app එක open කරගන්නම් මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට app එක මුලින්ම load වෙනවා. හරි. හරි ඔයාලා app එක ඇතුළට ආවට පස්සේ මේක මෙන්න මේ විදිහට උඩට ඇද ගන්න ඕනේ මුලින්ම. හරිද? ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට අරයි යනවා. ඔයාලා මේකෙන් ඔයාලට පේනවා ඇති mobile top up කියලා එකක් පෙන්නනවා. අන්න ඒකව ක්ලික් කරගන්න ඕනි. හරි ඒක ක්ලික් කරා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට බලා ගන්න හම්බෙන්නේ. ඔයාලා මෙතනින් ඔයාලගේ කන්ට්‍රි එක තෝරන්න ඕනේ. දැන් අපි ඉන්නේ ශ්‍රී ලංකාවේ ඉන්න මෙතන ශ්‍රී ලංකාව ඔටෝමැටිකලිම වැටෙනවා. හරි ඊට පස්සේ ඔයාලා ඔයාගේ මොබයිල් නම්බර් එක උතනින් ගහ ගන්න ඕනේ. මම කලින් පාරක් ගහලා තියෙන හින්දා මගේ පල්ලෙහෙන් වැටිලා තියෙනවා නම්බරේ. හරි මම ඒක ක්ලික් කරගන්නවා මෙන්න මේ විදිහට. හරි හරි ඊට පස්සේ ඔයාලා මේ view top up plan කියන එක ටච් කරන්න. හරි මේක දැන් load වෙනවා. හරි ඔයාලා ඊළඟට අරයි යන මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. හරි ඔයාලට පේනවා ඇති මෙතන තියෙන mobile ශ්‍රී ලංකා කියන එකක්. අන්න එක ටච් කළාම ඔයාලට ඕනි mobile network එක බලා ගන්න පුළුවන්. හරි මම මේ විදිහට mobitel මගේ sim එකකින් ඉඳන් මම mobitel තෝරලා ඉස්සරහට යනවා. හරි ඔයාලට පේනවා මෙන්න plan කියලා එකක්. එතනින් ගියාට පස්සේ ඔයාලට ඕනි ගානත් එක්ක USDT කොච්චර ඕනද කියලා මෙතනින් පෙන්නනවා. ඔයාලට පේනවාද රුපියල් 50ක් වෙන්නේ 0.17ක් වගේ පොඩි ගානක්. ඔයාලට දවසට ඒ ගාන වගේ පොඩි ගානක් වල ඔයාගේ කාඩ් එක ලේසියෙන්ම මේකෙන් දාගන්න පුළුවන්. ආයෙත් P2P හරහා සෙල් කරන්න ඕනේ නැහැ. සාමාන්‍ය P2P වල මිනිමම් withdrawal එක පෙන්නන්නේ රුපියල් 500 වගේ. ඒත් මේකෙන් රුපියල් 50 ඉඳන් ඔයාලට withdrawal කරගන්න පුළුවන් ලේසියෙන්ම ඔයාගේ ෆෝන් එකට. mobitel sim එකේ නම් data plan නම් සක්‍රිය කරන්න දෙන්නේ නැහැ. ඒ dialog වගේ sim වල නම් data plan උ සක්‍රිය කරන්න දෙනවා. මම ඊළඟට ඔයාලට පෙන්නන්න dialog sim එකකට වගේ කොහොමද activate කරන්න කියලා. හරි මම මේ විදිහට මේකේ රුපියල් 50 එකක් දාලා පෙන්නන්නම් ඔයාලට. හරි ඔයාලා ඔක්කොම මෙතන ෆිල් කරගත්තට පස්සේ මෙතනින් confirm කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලව අරයි යනවා මෙන්න මේ වගේ තැනකට. හරි ඔයාලා මෙතනින් මේ payment කියන බටන් එක ක්ලික් කරන්න. හරි මම මේ විදිහට ඒකත් ක්ලික් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලගේ Gmail එක මෙතනින් ඉල්ලනවා. ඔයාලා මෙතන ඔයාලගේ Binance එක හදපු Gmail එක දෙනවා නම් ගොඩක් හොඳයි. හරි මම මේ විදිහට මගේ Gmail එක දීලා මෙතනින් submit කරගන්නම්. හරි මෙතනින් ඊට පස්සේ ඔයාලගේ withdrawal එක success වෙනවා. මේ වෙලාවේ මගේ Binance එකේ USDT නැහැ. ඒ හින්දා මට මේක deposit කරගන්න විදිහක් නැහැ. හරි බලමු අපි ඊළඟට dialog එකේ sim එක කොහොමද කියලා withdrawal එකක් ගන්න කියලා. මම මෙතන මේක back කරගන්නම් මුලින්ම. හරි හරි ඔයාලා මුලින්ම මෙතනින් ඔයාලගේ mobile network එක dialog එක තෝරගන්න ඕනේ මුලින්ම. හරි මම මේ විදිහට එක dialog කියලා තෝරගන්නම් මුලින්ම. හරි ඔයාලා ඊට පස්සේ මේ custom plan කියන එකේ ක්ලික් එක අහක් කරගෙන plan කියන එකට යන්න. හරි මම මේ විදිහට plan කියන එක ටච් කරගන්නම් මුලින්ම. හරි ඔයාලට පේනවා ඇති මේකෙත් ඔයාලට රුපියල් 50 ඉඳන් withdrawal කරගන්න පුළුවන්. මම පහලට ගිහිල්ලා පෙන්නන්නම් ඔයාලට data bundle ටික. ඔයාලට පේජේ මේකේ තියෙනවා සුපිරි බන්ඩල් එකක්. මම ඒක පල්ලෙහාට ගිහිල්ලාම පෙන්නන්නම්. ඒකේ USDT 10ට ඔයාලට හම්බ වෙනවා GB 100ක වගේ ගාණක්. ට්‍රේඩින් කරන අය නම් USDT 10ක් කියන්නේ නිකන් දවසින් වගේ හොයන්න පුළුවන් ගාණක්. ඒ වගේ 0.15වත් 20ක් වගේ අතර ගාණක් ඔයාලට withdrawal කරගන්න පුළුවන් නිසා ඔයාගේ දවසට යන data ගාණ ඔයාලට මේකෙම හොයාගන්න ලේසියෙන්ම පුළුවන්.
මේ වෙලාවේ මගේ SIM එකක් නෑ dialog. ඒ හින්දා මම මේක මේ විදිහටම තියන්නම් මොබිටෙල් නම්බර් එක. මම මෙතනින් confirm දීලා ඉස්සරහට යන්නම් මුලින්ම. හරි මෙතනින් ටික් එක දාන්න මුලින්ම ටික් එක දාන්න නැතුව ඉස්සරහට යන්න බෑ. මේ විදිහට ටික් එක දාලා මම මේ විදිහට payment දෙන්නම්. හරි ඉස්සරහට ගියට පස්සේ මෙතනත් ඔයාලගේ email එක එනවා. මම මේ විදිහට මෙතනත් email එක ගහලා submit කරගන්නම්. හරි මම මේ විදිහට මගේ Gmail එක ගහලා මේක submit කරගන්නම්. හරි submit කරාට පස්සේ ඔයාලට පේනවා ඇති දැන් මෙතන තියෙනවා නිකන් අර ඔයාලා pay කරන icon එක වගේ. ඔයාලා pay කරලා තියෙනවා නම් කලින් වගේ යාළුවෙක්ට හරි කාට හරි ඒ විදි සිස්ටම් එක තමයි මෙතනින් රන් වෙන්නේ. එතනින් පස්සේ ඔයාලට එතනින් එහාට නම් ඔයාලට කරගන්න පුළුවන් කොහොමත්ම. හරි යාළුවනේ අද ගෙන ආපු වීඩියෝ එක ඔයාලට වටිනවා කියලා හිතනවා නම් අනිවාර්යෙන්ම මාව subscribe කරලා තියාගන්න. ඒ වගේම ඔයාලා ගේම් ගහන කට්ටියක් නම් ඔයාලා ලේසියෙන්ම gem top up කරගන්න පුළුවන් Binance එක හරහාම ඒ විදිහට මම ඔයාලට ගෙන්නම්. ඔයාලගේ ID එකට ලේසියෙන්ම top up කරගන්න පුළුවන් ඒ විදිහෙන්. එහෙනම් යාළුවනේ අදට ගිහින් එන්න ආයෙමත් සුපිරිම සුපිරි වීඩියෝ එකකින් හමු වෙමු.